ඔන්න ඉතින් කට්ටිය ගොඩක් කියලා තිබ්බ මොඩල් කාර් ගැන ආයෙ වීඩියෝ එකක් ඕනි කියලා. මොකද ගානක් දැනගන්න ඕනි කිව්වා. තව තියෙන මොඩල් බලන්නත් ඕනි කිව්වා. ඔන්න ඒ හින්දා අද මං ගියා ආයෙත් එන්න. ඉතින් පරණ සරත් අංකල්ලා ආයෙ හම්බුණා. ඔන්න ඉතින් සරත් අංකල් නම් කිව්වා ගිය පාර ගොඩාක් කට්ටිය මෙන්න ගන්න ආවා කියලා. ඔන්න ඔය තියෙන්නේ. ඔන්න ඔතන තියෙනවා දැන් 6500 ඉඳන්ම. ඔන්න ඔය මම අතට ගත්ත එක රුපියල් 6500යි කිව්වා. ඉන්නකෝ තව ඒවා අතට අරන් පෙන්නන්නම්. එතකොට ගාන බලා ගන්න පුළුවන්. තැන දන්නවනේ ඉතින් පළවෙනි හරස් වීදියේ 88 මාකට් එක ඉස්සරහට ඇවිල්ලා සරත් අයියා කවුද කිව්වොත් හැමෝම පෙන්නයි. ඔන්න ඔය 6500යි. ඉන්නකෝ ලස්සන ප්‍රාඩෝ එක්කුත් පෙන්නනකම්. ඔන්ට බලන්නකෝ. අන්න ඔය ඔතන තියෙන ලොකු කාර් ඔක්කොම 6500යි. ඔන්න මම ෆෝන් නම්බරෙත් අද අන්තිමට දානවා. අන්තිම වෙනකම් බලන්න ඕනි හැබැයි. අන්න ලස්සන කොහොමද ඒ ප්‍රාඩෝ එකේ? ඇත් එකක් වගේමයි නේද? ඔක්කොම අරින්ට වහන්න ඔක්කොම පුළුවන්. ඔන්න ඔතනින් එහාට පෙන්නන කාර් ඔක්කොම 4500යි. ඊට පස්සේ අන්තිමට පෙන්නන ඩබල් කැබ් එක 2500ක් කියන්න කිව්වා. ඇවිල්ලා මේ වීඩියෝ එකත් එයාටම පෙන්නන්නකෝ. එතකොට තව ටිකක් කීයක් හරි අඩු කරලා දෙයි. එයා එතකොට දන්නවා මේ වීඩියෝ එක ගත්තේ කවුද කියලා. ඔන්න ඉතින් වීඩියෝ එක අන්තිමට තමයි ෆෝන් නම්බර් එක දාන්නේ. ඔන්න ඔය ඩබල් කැබ් එක 2500යි කිව්වා. තැන මතකයිනේ. පළවෙනි හරස් වීදියේ 88 මාකට් එක ඉස්සරහා සරත් අංකල්ගේ සෙල්ලම් බඩු කඩේ කිව්වනම් කවුරුත් පෙන්නයි. ඔන්න නම්බරේ.